අයිබෝන් ප්‍රේක්ෂක හිතවතුන් හිතවතියෙන නැවතත් ඔබ අපහ මවුන්නේ යාය TV ඔස්සේ ගෙනන දහම් පැන නිරාකරණය කරගැනීමේ නවමුව අදියලක් සමඟ තවත් එක්වට සටහනක් සමඟ අදත් සුපුරුදු පරිදි අපහායක් වනවා වෛද්‍ය ගාමිණී අභයමැතිතුමා. අයිබෝන් කෑව ඔබතුමා පිළිගන්නවා. මං හිතන්නේ මේ දිනවල අන්තර්ජාලය තුළ එහෙම නැත්නම් ඉන්ටර්නෙට් එකේ බොහොම සීග්‍රෙන් සංසරණය වන දෙයක් බෞද්ධ අතිවරයෙක් මහාචාර්යවරයෙක් කියලා තියෙන දෙයක් මං හිතන්නේ විශාල ලෙස සංසරණය වෙමින් තියෙනවා. උන්වහන්සේ අද වශයෙන් අපි නමින්ම සඳහන් කළ යුතුයි. උන්වහන්සේ සුනිත්‍රා රාමාධිපති මහාචාර්ය මැදගොඩ අභයතිස්ස ස්වාමීන් වහන්සේ. උන්වහන්සේ කියලා තියෙනවා උන්වහන්සේ උපුටා දක්වමින් මේක සංසරණය වෙන්නේ මේ අන්තර්ජාලය එහෙම නැත්නම් ඉන්ටර්නෙට් එක නිසා රට තුළ සමාජය තුළ ලෝකය තුළ නිරාගමිකයන් විශාල ප්‍රමාණයක් දැන් බිහි වෙමින් පවතිනවා කියලා. මං හිතන්නේ අපිට නම් ඒක මේ සතුටට කරුණක්. නමුත් උන්වහන්සේ මේ පිළිබඳව විශ්වෝපේකින් යුතුව තමයි ඒ සඳහන කරලා තියෙන්නේ. වෛද්‍යජාතුමනි ඔබට හිතෙන්නේ කොහොමද මේක හොඳ ප්‍රවණතාවයක්ද එහෙම නැත්නම් පිටු දැකිය යුතු ප්‍රවණතාවයක්ද? අත් වශයෙන් ලෝකයේ නිරාගමිකයන් මේ අන්තර්ජාලයේ ඉඳිසල්ලත් ගොඩක් හිටියා. සමහර රටවල්වල එංගලන්තේ වගේ රටවල් යුරෝපයේ රටවල් ඇමරිකාව වගේ රටවල් වල 80%ක් 70%ක් පමණ නිරාගමික වෙලා තියෙනවා. මොකද ඒගොල්ලෝ ආගම ඇදහු ඒ ක්‍රිස්තියානි ආගම මේ ඉඳිසල්ල ඒ ක්‍රිස්තියානි ආගමෙන් කතා කරන දේව සංකල්පය ඒගොල්ලෝ පිළිගන්නේ නැහැ. ඒ නිසා ඒගොල්ලෝ නිරාගමික වුණා මේ අන්තර්ජාලයෙන් ඉස්සෙල්ලා. නමුත් අන්තර්ජාලය ආවට පස්සේ මාධ්‍ය හරහා ප්‍රවෘත්ති තොරතුරු ඉතාම ශීඝ්‍රයෙන් පැතිරෙන මාධ්‍ය පද්ධතියක් හැටියට දැන් සකස් වී තිබෙනවා. ඒ වගේම ඒ පද්ධතිවල Facebook වගේ පද්ධතිවල ඕනෑම කෙනෙකුට තමන් දරන මතය කිසිම බියක් නැතුව ප්‍රකාශ කරන්න හැකියාවක් තියෙනවා. මේ ඉස්සෙල්ලා තමන් සංස්කරණයකින් තොරව එඩිට් කරන්න නැතුව සංස්කරණයකින් තොරව රියලිටි ෂෝ එකක් වගේ. ඒ කියන්නේ දැන් ඇත්ත කීමට මිනිස්සුන්ගේ තිබුණ බය දැන් නැතුව විශේෂයෙන්ම ලංකාවේ. මොකද ලංකාවේ ඇත්ත වසන් කරලා දේශපාලකයෝයි හාමුදුරුවරුයි තව වෙනත් කට්ටිය ඉන්නවා. ඒ ඇත්ත වසන් කරලා අපි උදාහරණ ගත්තොත් දැන් නිවන් දැකීම සිදුවෙලා නෑ අවුරුදු 2100 කරන. නමුත් අවුරුදු කතා කරන්නේ ඇයි නැත්තේ කියලා. ඒකයි සාකච්ඡා විය යුත්තේ. හඳුරන අතරවත් පෞද්ගලිකවත් සාකච්ඡා විය යුත්තේ ඇයි අපි නිවන් දකින්නේ නැත්තේ. එවැනි දෙයක් සාකච්ඡා වෙන්නේ නැති තැන මේ අන්තර්ජාලයේ ඇවිල්ලා අන්තර්ජාලයේ ඉතාමත් ප්‍රවෘත්ති ශීක්‍රයෙන් පැතිර යන තත්ත්වයක් නිතු වෙලා ඒ වගේම තමන්ගේ අදහස් ප්‍රකාශ කරන අදහස් හුවමාරු කරගන්න තත්ත්වයක් ඇති වෙලා විශේෂයෙන්ම ලංකාවේ අයට දැන් තේරලා තියෙනවා මෙච්චරකල් මේ ආගමෙන් යට කරගෙන වහගෙන හිටපු නිවන කියන එක ඇත්ත වශයෙන් ආගම තුලින් දකින්න බෑ. බුද්ධිමත් වෙන්න බෑ. බුද්ධ ධර්ම දෙක ගන්න බෑ. බුද්ධ දර්ශනය මතු වෙන්නේ නැහැ ආගමකින් කියන එක ඒගොල්ලන්ට තේරලා තියෙනවා. ඒකට එක් හේතුවක් තමයි හාමුදුරුවෝ. මොකද හාමුදුරුවෝ කෙනෙක්වත් ඒ තත්ත්වයටපත් වෙලා නැහැ. ඒ වගේ මේ තත්ත්වයටපත් වෙන ක්‍රමය තව කෙනෙකුට පත්වීමට පහදලා දීලත් නැහැ. මේක අන්තර්ජාලයේ වැරද්දක් නෙමෙයි. නමුත් ඒ වැරද්දට වගකීම එතන ඒ හාමුදුරුවෝම බාර ගන්න ඕනේ. ඉතින් දැන් මේ අන්තර්ජාලයේ ආවට පස්සේ ප්‍රගමගේ මත ප්‍රසිද්ධිය ප්‍රකාශ කරනකොට ඒ අතර දැන් අපේ ප්‍රවෘත්තියත් අපි පතුරුආරණ ප්‍රවෘත්තියත් ඒ කියන්නේ බුද්ධ ධම්ම මතුවීම නිවන් දැකීම සත්‍යයේ දැන් සිදු වෙලා තියෙනවා. දැන් ලංකාවේ ඔහු කාලයකට පෙර මාස කීපයකට මාස 6කට පෙර 500කට වැඩි හිටිය නිවන් දැක්පු කට්ටිය. ඒ කියන්නේ සෝතාපන්න තාමත් කට්ටිය ලංකාවේ දන්නේ නැහැ නේ නිවන් දැකීම කියන්නේ සෝතාපන්න වෙනවා කියලා. ඒගොල්ලෝ හිතනවා රහත් වෙනවා කියලා. නමුත් ඒ එවැනි තත්ත්වයක් ඉන්නකොට දැන්
ලංකාවේ මේ ආගමෙන් ගොඩක් කට්ටිය අයින් වෙනවා. ඇයි මේ කට්ටිය ආගමෙන් අයින් වෙන්නේ? මේ ආගමෙන් කරේ මොකද්ද? මිනිසුන්ගේ ජීවන ක්‍රමයේ හැසිරීමක් කරේ. නැතු ඒගොල්ලන්ට බුද්ධිමත් වෙන්න හැටි කියලා දුන්නේ නැහැ. ඒගොල්ලන්ට බුද්ධ ධර්ම දැක ගන්න හැටි කියලා දුන්නේ නැහැ. තමාගේ ජීවන ක්‍රමයේ හැඩ ගැහිලා මේ తాවකාලික සතුට දුක කියලා ගත්ත දුක්ඛ කියන්නේ ඒ දුක කියන්නේ දුක නෙමෙයි වෙන එකක්. නමුත් ඒ දුක කියලා අරගෙන ඒ දුකෙන් මිදෙන්න මෙන්න මේක කරන්න. එතකොට මෙච්චර කල් කියලා තිබිච්ච දේවල් මේ ජීවිතේ නිවන් දකින්න බෑ. දිව්‍ය ලෝකෙ ගිහිල්ලා සපවඳින්න ඕනේ. මොකද මේ ජීවිතේ දුකයි. ඉපදුන දා ඉඳලා දුකයි. එතකොට අපේ ලංකාවේ හැමෝම කියන්නේ මේක දුකයි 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 කියලා. ඒ මතය උඩට දාලා තිබුණා. හාමුදුරුවෝ. එතකොට මේක සැප ඇත්තෙම නැහැ. එතකොට සැප නැද්ද කියලා අහුවාම නෑ සැප තියෙනවා ඒක ඉවරෙන්නේ දුකෙන්නේ කියලා කියනවා. නමුත් එතකොට දුක ඉවර වෙන්නේ සැපෙන් නෙවෙයිද කියලා අහුවාම ඒගොල්ලෝ කියන්නේ නෑ ඒක ඒ දුකේ. මොකද අර ඔළුවට දාලා තියෙන ක්‍රමය. එතකොට කවදාවත් එවැනි දෙයක් ඔළුවට දාලා තියෙනකොට නිවන් දැකීම සිද්ධ වෙන්නේ නෑ. මොකද ඒක මිත්‍යා මතයක වැරදි මතයක් වෙනවා. වැරදි හොරි ඔක්කොම මතයින් කරන්න ඕනේ නිවන් දකින්න. නමුත් මේ වැරදි ඒවා තමත් අද බල කොකු වශයෙන් ක්‍රියා කරනවා. හරියට ලොක් එකක් දැම්මා වගේ. ඒක ඒක දැනගත්තොත් ඒ විදිහට එතකොට අර ඉබ්බෙක් දැම්මා වගේ ගලව ගන්න බෑ. තොර කවදාවත් නිවන් දකින්න. ඉතින් දැන් අවුරුදු 2000 ගානක් කවුරුත් මේ නිවන් නොදකපු මේ ලංකාවේ දැන් නිවන් දකීම මතුවෙනකොට මේ කිසිම ඉගෙනීමක් නැති කට්ටිය ඇවිල්ලා නිවන් දකිනකොට මේ ඉගෙනගත්ත මහාචාර්යවරු ආචාර්යවරු බෞද්ධ දර්ශනය කියලා නමින් විතරක් තියෙනවා. නමුත් බුද්ධාගම ගැන කියන්නේ ලෝක දර්ශනය නෙමෙයි. බුද්ධාගම කියන්නේ වෙන එකක්. එතකොට එවැනි කට්ටිය දැන් මහජනයා කොන් කරනවා. මේ මහජනයා කොන් කරනවා කියන්නේ මෙච්චර කල් කරපු වැඩ අපි බලමු එකින් එක අරගෙන මොනවද කරේ. දාන, සීල, භාවනාව. ඔක තමයි පළවෙනි මේ. අර බුද්ධාගමේ කුළුණු තුන. ආන්න කුළුණු තුන. බුද්ධාගමන තියෙන එච්චර කල් දැන් ඒ කුළුණු හෙලවිලා හෙලවිලා දැන් වැඩෙන්න පටන් ගන්න තියෙනවා. මොකද අපි ඉස්සෙල්ලා ගමු දාන. දාන ගත්තාම දන් දෙන කෙනෙක් ඉන්නවා. දන් ලබා ගන්න කෙනෙක් ඉන්නවා. ඊළඟට ඒකෙන් ආනිසංස ලබා ගන්නවා. දැන් ආයු වර්ණ සුකම් බලන් කියපු ගමන් නිවන සම්පූර්ණයෙන්ම වෙනවා. කාටද මේ ආයු වර්ණ බල බලයක් තියෙනවා. බෑ අන්තිමට ප්‍රඥාවක් දානකොට. ප්‍රඥා කියලා වචන විතරක් කියනවා. එතකොට දැන් ඔය දන් දෙන්න එපා කියනෝ නෙමෙයි. අනිත් අයට කැම දෙන්න එපා කියනෝ නෙමෙයි. නමුත් දැන් මේ වගේ හොඳ වැඩ කරන්න ඕනේ. ඔව්. ගිලනුන්ට කිසිම දෙයක් බලාපොරොත්තු නොවි. ඒ වගේම දෙනෙක් ඉන්නත්. ඔව්. දෙනෙක් ඉන්නත්. එහෙම කිව්වොත් මෙහෙමයි කියලා. ඒ කියන්නේ අපේ සාමාන්‍ය අපේ සම්මුතියේ යම් කිසි දෙයක් දෙන කෙනෙකුට හොඳක් කියන එකට නමුත් ඒ හොඳ කීමෙන් වෙන්නේ අරයට කවදාවත් නිවන් දකින්න බැරි වෙනවා. ඔව්. මොකද එයා ඒක ඇත්ත කියලා පිළිගන්නේ. නෑ අතවශ්‍ය මොවා මෙතනදී අපි විශේෂා දැක්විය යුතු කාරණාව තමයි මේ දැන් ওই දන් දීම. එතකොට මේ දුප්පත් අයට මේ යම් කිසි පිහිටක් දීම. ඒ වගේ හොඳ වැඩ සමාජයේ උන්නතිය සහ සමාජයේ අඛණ්ඩ පැවැත්ම සඳහා විශේෂයෙන්ම කළ යුතු දෙයක්. අපි කවදාකවත් කියන්නේ මේ ඒ වගේ හොඳ වැඩ මෞපිය උපස්ථානය ගිරණුන්ට උපස්ථාන කිරීම ඒ වගේ හොඳ වැඩ අනිවාර්යයෙන්ම කළ යුතු වෙනවා. ඒකේ තියෙනවා ඒවට මේ භාගම බුද්ධ දේශනාව සම්බන්ධ කරගන්න. නමුත් ඒක ආගමක් කරගෙන තියෙන්නේ. එතකොට දැන් මම තව හොඳ උදාහරණයක් කියන්නම්. අපේ අම්මගේ මරණයෙන් පස්සේ අවුරුද්දේ මම කරේ හිඟන්නන්ට දුන්න කෑම ගිහිල්ලාම පැකට් අරගෙන දුන්න. එතකොට එක හිඟන්නේකක් කිව්වේ නැහැ පින් සිද්ධ වෙච්ච අය කියලා. හරිද? ඉතින් මම සාමාන්‍යයෙන් කියනවා නේද? අනේ මහත්තයා බොහොම ස්තුතියි. මොකද හිඟන්නොන්ටත් දැන් දන්නවා. ඒව නිකන් බොරු කතා. එහෙම එකක් වෙන්නේ නැහැ. ඔය පින් යවන්න බෑ. පින් කියලා එකක් කවුද දෙන්නේ? කවුද තීරණය ගන්නේ මේක පින්ද මේක පවුද කියලා? මේක හොඳ වැඩද නරකද කියලා කවුද විශ්වය තීරණය කරන්නේ? එතකොට අතෝෂෙම ඔබතුමා මේ මෑනියන්ගේ පළවෙනි අනුස්මරණය දවසේ ඒ හිඟන්නුන්ට ඔවුන්ට මේ අසරණයින්ට නැති කට්ටියට කෑම දුන්නා. දුන්නේ පින් එහෙම බලන්න. නෑ එහෙම කිසි දෙයක් බලපොත්තු වෙන්නේ නෑ. එහෙම දෙයක් නෙවෙයි. එක හිඟන්නේ. මට මතකයි තාම අන්තිමටම කෑම දෙන එක නා මහත්යට පින් කියලා නැවතුණ එක පාට.
මං ඇහුවා අයි මොකද්ද කියන්නේ කියලා. නෑ මහත්තයෝ මං කියන්න ගියේ නම් පින්තිද්දේ කියලා ඒුණාට සමහරව බනිනවා මට පින්තිද්දේ කිව්වා. ඉතින් අර ඒ හිඟන්නටත් දැන් මේ පණවිඩි ගිහිලා තියෙනවා. හිඟන්නෝ අන්තර්ජාලය බලන්නේ. හිඟන්නොන්ටත් මේක මිනිස්සු කියලා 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 ඒගොල්ලොත් දන්නවා. එතකොට මේ අන්තර්ජාලයෙන් පමණක් වෙච්ච සිද්ධියක් නෙමෙයි. ඊළඟට මේ සත්‍ය මතුවෙන කාලෙට මිනිසුන්ගේ ඇත්ත වශයෙන්ම ඇතුලෙන් මතුවෙනවා. ඒක තමයි සත්‍ය බලේ. සත්‍ය බතු වෙන කාලවලට ඇතුලෙම මතුවෙනවා. මේ වගේ කරන දේවල් ඇත්ත වශයෙන් හරිද වැරදිද කියලා යම්කිසි විශ්ලේෂණයක් ඇතුලේ සිද්ධ වෙනවා. එතකොට මේ හිඟන්නන් ගිනුත් ඒක සිද්ධ වෙලා තියෙනවා. දැන් එතකොට මට අපිට පුදුමයි මේ හාමුදුරුවෝ දැන් තමයි දැනගත්තේ. මොකද හාමුදුරුවෝ මහජනයත් එක්ක සම්බන්ධය බොහොම අඩුයි. ඕගේ දේවල් ගැන සොයා බැලීම. දැන් තමයි දැනගෙන තියෙන්නේ නිරාගමිකයෝ වැඩි වෙලා කියලා. මේ නිරාගමිකයෝ කියලා කියන්නේ කාටද එතකොට? අන්න ඒක දැනගන්න ඕනේ. ඔව්. ඇත්ත වශයෙන්ම මේ නිරාගමිකයන් බවට මහජනතාව නිරාගමිකයන් වීමට යොමු කරවන්නේ මම හිතන්නේ මේ අපේ භික්ෂුන් වහන්සේලාගේ යම් යම් ක්‍රියාකලාපයන් වෙන්න පුළුවන්. ඒ වගේම මම හිතන්නේ ප්‍රඥාව මතු වෙනකොට මේ ඒ ස්වාමීන් වහන්සේලා හැමදෙරට කලබල වෙලා තියෙනවා. දැන් මේ මිනිස්සු පන්සල්ට එන්නේ නැහැ, සිල් ගන්න ඉන්නේ නැහැ. මේ වෙන වෙන කෙනා ගිහියෝ කියන බණ අහන්න පටන් ගන්න තියෙනවා. දැන් ඒගොල්ල කලබල වෙලා තියෙනවා. ඇයි මෙච්චර කල් ඒගොල්ලෙන් තාප්පා? ගිහියන්ගේ වැරද්ද නෙමෙයිනේ. මෙච්චර කල් බණ කියලා එක්කෙනෙක් වන්දනෙන් දැක්කේ. ඒගොල්ලොත් දිවන් දැක්කේ. හැබැයි දැන් ඒ විතරක් නෙමෙයි සම්පූර්ණයෙන් ඒගොල්ලන්ගේ මේ ඒගොල්ල සිල්වත් කියලානේ ප්‍රචාරය කරලා තිබුණේ. ඒකනේ ගරුත්වයක් ලැබුණේ. දැන් ඒ ගරුත්වයක් නැති වෙගෙන යනවා. මොකද ඒක සිල්වත්කම නැති වෙලා. ඒගොල්ල මුදල් හම්බ කරනවා. ඒගොල්ලන්ට account තියෙනවා හැමෝටම. ඊළඟට නොයෙකුත් දේවල් ළමා අපචාර ඒවා ගොඩක් කරලා මේ ලොකු තැන්වල ඉන්නේ නැත්. ළමා අපචාර කරලා අහු වෙලා තියෙනවා. ඒ වගේම තෝසෙන් අපි කිව්වේ ළඟදී කෙනෙක් පෙර සාකච්ඡාව කරා. අඳුරු කෙනෙක් පොලිස් නිලධාරියෙකුගේ බෙල්ල මෙරිකලා මල්ලා මේ ළඟදී ආරංචි වුණාක් ගැබිනි කාන්තාවකට පිහින් යන්න කියලා. අඳුරු කෙනෙක් මේ පොඩි අර්බුදයකට කුණු දැමීම පිළිබඳ. ඉතින් අන්න ඒ වගේ දේවල් වලින් සම්පූර්ණයෙන්ම මහජනයා දැන් අඳුරුමින් ඈත් වෙලා තියෙනවා. ඒ අතර අඳුරු කෙනෙක් එකේනා කියන එක වැරදි කියලා කියාගෙන අන්තිමට එක්කම කතා කරන්න ත්‍රිපිටකයෙන් කෙනෙක්වත් නිවන් දැකලා නැහැ. නමුත් ඒගොල්ලෝ රණ්ඩු වෙනවා. එතකොට එවැනි අවස්ථාවක මේ මහජනතාව ඒගොල්ලන්ගෙන් අයින් වීම පුදුමයක් නෙමෙයි. ඒ බුදුහාමුදුරුවෝ ඇත්ත වශයෙන් සද්ධම්ම ප්‍රතිරූපක සූත්‍රයේ ප්‍රකාශ කරනවා මාගේ ශාසනේ නැති වෙන්නේ මේ ශාසනය තුළින් මතුවෙන ඉස්මිනිසුන් කියලා. බුදුහාඳුරන් දැක්කේ ගිහියෝ මේක නැති කරනව නෙමෙයි. මේක ඉන්නේ ඉස්මිනිසුන්ගේ මේ හාමුදුරුවන්ගෙන්මයි මේක නැති වෙන්නේ කියලා. එතකොට දැන් ඒක තවසේ එක නැති වුණා අවුරුදු 2000කට ඉස්සෙල්ලා. නම් දැන් ආයිත් සම්පූර්ණයෙන් වෙන නමකින් වෙන විදියකින් වෙන මුහුණුවරකින් පැමිණ නිවන් නොදකින ආගමක් පතුරුවමින් සිටපු එක දැන් නැවතීගෙන යනවා. එතකොට නිරාගමික කියන කට්ටියන් අහන්න මොකද ඔය නිරාගමික උනේ? අන්නේ වලද අහනකොට ඒගොල්ලන්ට තේරෙයි ඒගොල්ලෝ නිරාගමික උනේ මේ යන ක්‍රමයෙන් කවදාකවත් නිවන් දකින්න බෑ පළවෙනි එක. දෙවෙනි එක මේක අපිට දැන් තේරෙනවා බුද්ධ දේශනේ නෙමෙයි කියලා. මේක දැන් තේරෙනවා මේ බුද්ධ ഘോഷාන්දුර කීපෙක මේක තියෙන්නේ. මේ සීල සමාධි ප්‍රඥා බුද්ධ ഘോഷ අනුකරණය සිල්වලින් ප්‍රඥාව පසු කරනවා. බුදුහාන්දුර දික්ඨිංච අනුපගම්ම සීලවා දස්සනේන සම්පන්නෝ සීලවැනි දෘෂ්ටිවලට නොපැමිණයි දර්ශනේ සාර්ථක වෙන්නේ. අස්සනේ කියන්නේ යථාභූත ඥාන දර්ශනේ. ඒ කියන්නේ සෝවන් වීම. මේ බුද්ධ ධර්ම දැකීම. එතකොට එවැනි දෙයක් කියලා තියෙන්නේ දාන සීල භාවනා වලින් නිවන් දකින්නේ නැහැ කියලා දොළොස් පාරක් ජමජකපාත්‍ර සූත්‍රයේ පොසකට අවසන් කියලා තියෙද්දි. ඇයි මේකත් දිගටම කරගෙන යන්නේ කියන එක දැන් මිනිස්සු ප්‍රශ්න කරන්න පටන් ගන්න තිබුණා. ඒ වගේම දැන් බොහෝ තරුණ උදවිය කවුරු හරි කියපු නිසා කියලා පිළිගන්නේ. ඒගොල්ලෝ වෙලා බලනවා. ඊට හොඳ ප්‍රවණතාවයක්. ඔව් ඒක රටේ දියුණුවට ඉතා වැදගත්. දැන් මෙච්චර කාලෙ අපේ රට දියුණු කරන්න බැරි වෙලා තිබුණේ මේ පොඩි කාලේ ඉඳලම ඉස්සලම කරන්නේ පුංචි කාලේ ඉඳලම පිරිත් දානවා. පිරිත් දැමුවාම නිකන්ම කඩපාඩම් කරන පොඩි ළමයි. පිරිත් කිසිම තේරුමක් ඕක. කිසිම තේරුමක් දන්නේ නැහැ නිකන් කඩපාඩම් කරන. එතකොට ඒ කඩපාඩම් වුණාම වෙන්නේ මොකද? කවදාකවත් අර්ථයක් දැනගෙන බුද්ධිමත් වීමට බැරි වෙනවා. ඉතින් ඒ ළමයා කොච්චර මහන්සිුණත් පසු කාලයක අර ප්‍රඥාස මතු කරගෙන බුද්ධිමත් වෙන තත්ත්වයකට පත් වෙන අමාරු වෙනවා. දැන් අපේ ලංකාවේ කොහොම
දියුණු වෙන්නේ නැත්තේ රටේ අලුත් දේවල් නිෂ්පාදනය කරන්නේ නැති විද්‍යාඥයන් දාර්ශනිකයන් පහළ වෙන්නේ නැත්තේ මොකද? මේ පොඩි කාලේ ඉඳලම කරපු වැඩක් මේක. පොඩි කාලේ ඉඳලම මොළය මනස විවෘතව සිතන්න පුරුදු කරන්නේ නැහැ. සම්පූර්ණයෙන් වහනවා. මෙන්න මේක. දැන් ඒ විතර නෙවෙයි. දැන් විභාගයට යන්න ඉස්සෙල්ලත් උත්තරය යන්ත්‍රයක් දානවා. ඉතින් පිරිත් නූල් බැඳලා නැකත් බලලා ඒව තමයි යන්නේ. ලෙඩක් වුණත් දැන් යන්නේ. කොහෙද? දේවාලයට. උස්තර ළඟට යන්නේ නැහැ. දේවාලයට යන්නේ. මොකද ඒ දෙයියෝ වෙන අද්භූත ක්‍රමයකින් මේක හොඳ කරයි කියලා බලාපොරොත්තු වෙනවා. අන්නේ වෙන්නේ සමාජය බිහි කරපු එක දැන් නැති වෙගෙන යනවා. දැන් මේ සමාජයේ සම්පූර්ණයෙන්ම වැරදි පැත්තට ගියේ. ඔය බලතුරු පූජා, බෝධි පූජා, ආශිර්වාද, ඖෂධ පූජා, විශාල දාස් වී වපුරන් ඉස්සෙල්ලත් පූජාවක් කරනවා. හැම එකම මේ වී ගහ ගන්නවා කියලා හිතාගෙන. ගයක් හදනකොට දැන් හැමදෙනා පිරිත් කියන්නේ පුරුදු කරලා තියෙනවා. ගෙවල් වලට, බිත්ති වලට, ගඩොල් වලට මේ පිරිත් ඇහි කියලා මේ මොලේ තියෙන මිනිසුන්ටත් කියන එක තේරෙන්නේ නැහැ. මොකද වෙන භාෂාවෙන් කියන්නේ. කොහොමද පිරිත් ඇහෙන්නේ මේ ගඩොල් වලට? ඉතා හොඳ ප්‍රවණතාවයක් අපි මේ ළඟදී දැක්කා. මේ එක්තරා මේ දේශපාලකෙක් පැමිණි උත්සවයකදී ඔහු කියලා තිබුණා මේ පන්සල් දීම පිරිත් සජ්ජායනා කිරීම අවශ්‍ය නැහැ. එහෙම කිව්වම සංඝයා වහන්සේ කෙනෙක් ඒකට විරෝධය දක්වපු ඒ හඬපටය සහ ඒ රූප පෙළ මේ වන විට අන්තර්ජාලය තුළ ශීඝ්‍ර ලෙස සංසරණය වෙමින් පවතිනවා. මම හිතන්නේ මටත් එක්කෙනෙක් ඒක එවලා තිබුණා. මමත් ඒක බැලුවා. ඒ හාමුදුරු ඉදිරියට ඇවිල්ලා කියන අනේ මේ ළමයින්ට පිරිත් එකක් කියලා පන්සිල් දීලා පටන් ගන්නවා. බුදුහාමුදුරුව කොහෙවත් පන්සිල් දීලා සූත්‍රයක් පටන් ගන්නෑ නෝ මේ හාමුදුරු කරන්න හදන්නේ ඒක. කොහෙවත් පිරිතක් කියලා මුකුත් පටන් ගන්නෑ බුදුහාමුදුරුව. කියන්නේ බුදුහාමුදුරුව කියන එක තේරෙන විදිහට වෙන එක්කෙනුට කියන්නේ පිරිත් වාගේ වෙන දොඳන්නේ භාෂාවකින් කියන්නේ නැහැ. තමන්ගේ භාෂාවෙන් කියන්නේ. ඉතින් එවැනි දේවල් කරන්නේ මොකද කියන එක පුදුමයක්. මම හිතන්නේ හඳුරු ඇත්ත වශයෙන්ම අවංකම තමන් ඉගෙන ගත්ත හැටි දෙක ප්‍රකාශ කරේ. කරාට ඒ හඳුරන්නේ කවුද ඒවා ඉගෙනුවේ? ඒ පිළිවෙන අධ්‍යාපනයේදී දෙන දේවල්. දැන් ඒව කොහොම ඒ හඳුරුවරම තාටිය කියලා දැන් තරුණ හඳුරු ඉන්නවා. ඒගොල්ලොම දන්නවා මේක නිකන් මෙතන කරන්නේ මේ බොරුවක්. මොකද මේ නායක හඳුරු කරන දේවල් මේගොල්ලෝ දැක්කහම ඒගොල්ලන්ට තේරෙනවා මෙතන මේ බොරුවක් වෙන්නේ. මෙතන මේ සිද්ධ වෙන්නේ නිවන් දකින්න ක්‍රමයක් මත වෙන එකක් නෙවෙයි කියලා. ඒකෝර දැන් ඔය නිරාගමික தত্ত্বය එන්න පැතිරෙනවා. ඉතින් අනික මේක ශීඝ්‍රයෙන් පැතිරෙනවා දැන් ලංකාවේ. මොකද මේ අන්තර්ජාලය දැන් හැමෝලගම මම හිතන්නේ පවණක් ඇරඟ දුරකථනයේ අන්තර්ජාලය තියෙනවා. ස්මාර්ට්ෆෝන් දෙකක් විතර තියෙනවා. ඉතින් මම හිතන්නේ අද අපේ රටේ මාධ්‍ය ආයතන අද පසුබාලා ඉන්නේ. ඊට කලින් ඇත්ත වශයෙන්ම සමාජ මාධ්‍ය ජාල ඔස්සේ මම හිතන්නේ BBC, CNN වගේ අතිවිශාල මේ මාධ්‍ය ආයතන පවා අන්තර්ජාතික මාධ්‍ය ආයතන පවා ඔවුන් මේ යම්කිසි සිද්ධියක් වුණාම ෆලෝ කරන්නේ ට්විටර් එකට එන ඒන් තමයි ඒගොල්ලෝ ප්‍රවෘත්ති සම්පාදනය කරගන්නේ. ඒ කියන්නේ එච්චරටම මේ අන්තර්ජාලය කියන එක අද ප්‍රතික්ෂේප කළ නොහැකි මට්ටමකට පත් වෙලා තියෙනවා. ඒ වගේ අන්තර්ජාලයේ තව හොඳ දේවල් තියෙනවා. මුතුන්ට ඉගෙන ගන්න දේවල් තමන් භාෂාව දැනීම ඒවා ගොඩක් ඉගෙන ගන්න පුළුවන්, විද්‍යාව ඉගෙන ගන්න පුළුවන්. ඒ වගේම මුකක් බොරුත් ප්‍රචාර වෙනවා. නෑ ඉතින් ඒක තමයි හැම එකම නිවනේ ඇරෙන්න හැම එකම දෙපැත්තක් තියෙනවා කියලා ඔබතුමා කියනවනේ. ඒ වගේ තමයි. ඉතින් හොඳ පැත්ත වගේම අගතිදායක දේවලුත් තියෙනවා. ඉතින් ඒක ඉතින් අපි සිතින් මම හිතන්නේ ඒක සමහර ඇත්ත වශයෙන් ඒ හඳුරු පමණ නෙවෙයි මේක හැම හාමුදුරුවම තමයි දන්නව ඇති. දැන් සිල්ගන්නේ නැහැ අඩුවෙලා තියෙනවා, පන්සල්ට නැහැ අඩුවෙලා තියෙනවා. දැන් ඒගොල්ලන්ට අමාරු වෙලා තියෙන්නේ මට පේන හැටියට ආදායම පැහැරවෙන්නේ. ඒක ආදායම් කරන්න නෙවෙයි නේ ඒගොල්ලෝ. මේ මොනවද චීවර පින්දපාත සේනාසන ගානත විතරයි ඕනේ, වෙන මොකුත් අවශ්‍ය නැහැ. අනිත් ඒ ටික බලා ගන්නවා තමයි දුන්නේ නිවන් දැකීම කරගන්න. දැන් ඒගොල්ලෝ ඒව කරන්නේ නැහැ. දැන් ඒගොල්ලෝ විශ්වවිද්‍යාල වල අනිත් පැයට ගිහිල්ලා උගන්වනවා නිවන් දකින්න හැටි නෙවෙයි, මේ ඉතිහාසය, රෝමය, ආසන ඉතිහාසය, ඒ වගේ දේවල් උගන්වනවා. ඒ වගේම ඉස්කෝල වල හාමුදුරුවෝ මම දැන් දන්නවා. මට ආරංචි වුණා ඉස්කෝලේ එක ළමෙක් උසස් පෙළ ඉගෙන ගන්න කැරේ ළමෙක්. ඒ ඉස්කෝලේ බුද්ධාගම උගන්වන්නේ හාමුදුරු කෙනෙක්. එයාගෙන් ගිහිල්ලා අහලා තියෙනවා හාමුදුරුවෝ නිවන් දැකලා කියලා. එතකොට හාමුදුරුවෝ උත්තරේ මොකද්ද? ඕන නැති ප්‍රශ්න අහන්න එපා ළමයි.
මේ ළමයිගේ දෙන හාමුදුරනේ මට ඕන ප්‍රශ්නේ හාමුදුරන්ට නම් ඕනේ නැති නැති මට දැනගන්න ඕනේ. මොකද මටත් ඕනේ නිවන් දකින්න දැනගන්න. ඒතකොට මට දැනගන්න ඕනේ හාමුදුරුව ඒක එවැනි තත්යකට පත් වෙලා තියෙනවා කියලා. අන්න ඒ වගේ දැන් ප්‍රශ්න කරන්න පටන් ගන්න තියෙනවා කට්ටිය. ඒතකොට ඒක ලඩු උත්තර නැති වෙනවා. මෙච්චර කාල ඇත්ත කරා නම් ඇත්ත සොයල් දුන්නා නම් ඇත්ත සෙව්වා නම් ඇයි ඇත්ත ප්‍රකාශ කරන්න බැරි? ඇත්ත කියන්න බැරි. ඉතින් ඒ නිසා දැන් මේ නිරාගමික කට්ටිය කියලා ඒගොල්ලෝ කියන්නේ නිරාලා කියලා. නිරාලා කියලා කියන්නේ දැන් අරගොල්ලෝ ආගම්කාරී ඔක්කොම. දැන් මම මගේ පළවෙනිම සදහම් සරසවියේ එකේදී මම ප්‍රකාශ කරා බුද්ධ ආගම කියන්නේ ආගමක්. ඒ කියන හාමුදුරුවෝ ඔක්කොම ආගම්කාරී කියලා. බුද්ධ දර්ශනය කියන්නේ වෙන එකක් කියලා. එතකොට මේ ආගම්කාරීන්ගේ කියන්නේ අනිත් ආගම් ඇතුළුව ඔක්කොගෙම මේ දැන් මහජනයා ඇත්තන කාලේ. ඔය ඇත්තටම ඒක ඒ නව ප්‍රවණතාවයක් නෙමෙයි දැන් බටහිර ලෝකේ සෙකියුලරිසම් ලෞකික වාදය. ඒ කියන්නේ ඔවුන් අධිවාදීන් වෙලා මම හිතන්නේ ක්‍රිස්තියානි පල්ලියෙන් ඔවුන් ඉවතට ඇදමින් පවතිනවා. අද ඒක මම හිතන්නේ ඒක තවත් මේ උත්තේජනය කරන ඒක ප්‍රේරකයක් අද අපේ කාදින මැල්කම් රංජිත් හිමිපාණන් සපයලා තිබ්බා. ඕකේර තිබ්බා මේ මානව හිමිකම් කියලා දෙයක් නැtei කියලා. ඒ කියන්නේ ඒක මම දැක්කා ලංකාවේ නීතිඥවරු දේශපාලඥ ගොඩක් දේවල් කියලා තිබුණා. ඉතින් ඔය වගේ මම හිතන්නේ දේවල් කියන්න මේ සෙකියුලරිසම් ලෞකිකවාදය මිනිසුන් තුර තවතුරටත් ස්ථාපිත වෙනවා. ඉතින් ක්‍රිස්තියානි පල්ලිය පවා මොකද ඒගොල්ලොත් ඇතිගෙන්මන ලක් වෙලා තියෙනවා. මේ සිංහල බෞද්ධ වෙර විහාරවල අපේ ඇතිවරණ විතරක් නෙමෙයි ක්‍රිස්තියානි පල්ලිය පවා මොකද ක්‍රිස්තියානි පල්ලිය කරලා තියෙන පව් ඒගොල්ලෝ කරලා තියෙන ළමා අපචාර අද මේක හංගන්න හදනවා. නමුත් අද ඒක විවෘතව පාප්තුමා ක්‍රිස්තියානි පල්ලියේ ළමා අපචාර සිද්ධ වීම තමයි එක් හේතුවක්. ක්‍රිස්තියානි පල්ලි වලින් මහජනයා අනිත් රටවල ඈත් වීම දැන් ලංකාවේ ඒක ක්‍රියාත්මකයි. ඒ ලංකාවෙත් ළමා ප්‍රචාර ගොඩක් සිද්ධ වෙනවා පන්සල්. ඒකෙන් ඒ නිසාත් මිනිස්සු ඈත් වෙනවා. ඔව් මේක යවන්න බයයි පන්සල්ට. මානව හිමිකම් එක ඒක එකට මේ ඒක අභියෝජන සම්බන්ධතාවයක් තියෙන්නේ. මේ ඒ කියන්නේ ඒක වෙන් කරන්න බෑ. ළමයිගේ අයිතිවාසිකම් සහ ඒ මනුස්ස අයිතිවාසිකම් කියන්නේ ඒකෙම 90ක්. දැන් මේ ළඟදී ප්‍රවෘත්තිකුත් තිබුණා ආන්දුරු කෙනෙක් මහාන කරන්න කියලා ළමයි තොගෙන්නගෙන අපචාර කළා තිබුණා කියලා. ඉතින් දැන් මේවා ප්‍රචාර වෙනවා. ඒක මට පුදුමය. මේ මහානායක හාමුදුරුව අධිකරණ නායක හාමුදුරුව කවුරුත් මේවා ගැන ප්‍රසිද්ධිය කියන්නේ නැහැනේ. මේවා සුද්ධ කරන්න එපා. ඔව්. මේ සල්ලි එකතු කරන්න එපා. account තියාගන්න එපා. අපිට තියෙන නිවන් දකින්න කවුද කියලා? කවුරුත් කියලා නැහැ. ඉතින් මේ අන්තර්ජාලයට විතරක් බැලන වැඩක් නැහැ. මේ තමන්ගේ ක්‍රියාකාරකම් පිළිබඳව හුඟක් අය මේ වාණිජ ව්‍යාපාර කරන්නේ බිස්නස් වගේ කරන්නේ. ඒගොල්ලන්ට වෙලාවක් නැහැ. මේ ඊළඟ මිනිසුන්ට නිවන් දකින්න දැන් හැබැයි එහෙම අහන කට්ටියත් බොහොම අඩුයි. තවමත් අර අඥානවන්ත මිනිස්සු ගිහිල්ලා තාමත් සීල් ගන්නවා. සීලෙන් ප්‍රඥාව ලැබෙයි කියලා අර බුද්ධ ഘോഷාන්දුරු කියපැටියිද. මේ බුද්ධ ഘോഷාන්දුරු ලියපු විසුද්ධි මාර්ගයේ පොතේ අන්තිමට බුද්ධ ഘോഷාන්දුරු ලියනවා මට මේක තේරුන්නේ නැහැ. මම නිවන් දැක්කේ නැහැ. මං තවදිසා දිව්‍ය ලෝකෙ ගිහිල්ලා ආවිලා මෛත්‍රී බුදුහාඳුරුත් එක්ක ආවිලා තමයි නිවන් දකින්නේ කියලා. එයා කියපු එක නිවන් දැක්කේ නැති එක්කෙනා කියපු එකට දැන් ඒක පිළිපදිනවා. අර බුදුහාඳුරු කියන්නේ කිව්වා නිවන් දැකපු බුදුහාඳුරු කියපෝ ඔක්කොම අහකට විසිකරලා මේ දැන් ඒ ක්‍රමයේ ඔව් පස්සේ යනවා ඊළඟට බුද්ධ ഘോഷාඳුරු වර්ණනා කර කර දැන් ඔය යනවනේ විපජ්ජවාදී කියලා කට්ටියක්. නමුත් ඒගොල්ලන්ට සාකච්ඡා කරන්න එන්න කිව්වහම අපිත් එක්ක එන්නේ නැහැ. අපි කැමති ඔව් ඇත්තටම අපි මේ බෞද්ධ අතිවරයන් වහන්සේලා පිළිබඳව නම් වලින්ම සඳහන් කරේ උන්වහන්සේලාට යම්කිසි දෙයක් යම්කිසි පැහැදිලි කිරීමක් කරන්න තියෙනවා නම් අපහා ඕනම වෙලාවක සම්බන්ධ වෙන්න පුළුවන්. අපි ඇත්තටම ශිෂ්ට සම්පන්න ආකාරයෙන් අපි මේ ගැටලුව මේ අපිට පුළුවන් निराකරණය කරගන්න. උන්වහන්සේලා කැමති නම් අපි මේ අභියෝගය බාර අරගෙන ඕනෑම වෙලාවක අපි අවශ්‍ය මොනම ස්ථානයකට පැමිණෙන්නම්. විශේෂයෙන්ම අපි කැමති ප්‍රධාන මාධ්‍ය ධාරාවේ මේ රූපවාහිනී
ITN, දෙරණ, හිරෝ ඒ වගේ අවශ්‍ය නාලිකාවකට